ඕ නිල දන්සල් රථේ සද්දය පොඩ්ඩක් අඩු කරන්න අයියා. ඔව් මේ දන්සලේදී නම්බරේ දුන්න අයියා තමයි. අනේ ඉතින් මට කතා කරන්නත් ලැජ්ජයි. ඔයා මං දිහා බලන් හිටපු විදිහට මගේ මුළු ඇඟම සීතල වෙලා ගියා. වැඩි වුණා. ඉතින් ඇයි මට කෝල් එකක් ගත්තේ? ඔයාට මාත් එක්ක කතා කරන්න නේද ඕනේ වුණේ? නෑ. එහෙනම් මට ආදරේ කියන්නද? නෑ. එහෙනම් මං ලස්සන නිසා නේද නම්බර් එක දුන්නේ? නෑ. එහෙනම් ඔයා හැම කෙල්ලටම මේ වගේ නම්බර් එක දෙනවද? නෑ. එහෙනම් මොන මොග්ගලකටද නම්බර් එක දුන්නේ? පටිච්ච සමුප්පාදයට අනුව හැම දෙයකටම හේතුවක් තියෙනවනේ නංගි. මං නම්බරේ දුන්නේ හේතුවක් ඇතුව. පෝදා පින්කම වශයෙන්. පින් කරන්නේ නම්බර් එක දීලාද? ඔව් කොල්ලෝ කෙල්ලොන්ට නම්බර් දෙන්නේ පෝදා පින්කම වශයෙන්. නැත්.